බලාගෙන ඉන්න. සම්බුදු සසුනේ සිසිල් දිය දහර සියලු දුක් දොම්නස් මදකට අමතක කරලා අපි අහමු ඒ මහා පුණ්‍යවන්ත සාරිපුත්‍රයන් වහන්සේ ගැන. අසංඛ්‍ය කල්පලක්ෂයකට පෙර අනෝමදස්සි බුදු පියාණන් වහන්සේ මේ ලෝකෙට පහළ වුණා. මේ කාලයේ සාරද කියන යොවුන් තරුණයෙක් ජීවිතේ නිසරුභාවය ගැන කලකිරී ගිහි ගෙය හැර හිමාල වනයට ගිහිල්ලා පැවිදි වෙස් ගත්තා. එදා ඉක්මනින් අෂ්ට සමාපatti උපදවාගත් මේ යොවුන් තාපසතුමාට තවත් යහළුවෝ 74,000ක් එකතු වුණා. දවසක් බුදු පියාණන් වහන්සේ ලොව බලා අවධාරණ වෙලාවේ දැක්ක මේ පුණ්‍යවන්ත පිරිස මේ මහා වනය තුළ බවුන් වඩනවා. උන්වහන්සේ කල්පනා කළා ඒ අය අතරට වඩින්න ඕනේ කියලා. සාරද තාපසයා හැර අනෙක් හැම දෙනාම පළවැල නෙලන්න වනයට ගිහිල්ලා හිටපු මේ වෙලාවේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෙන් හෙබි අතිශය සෝභමාන මුනිවරයෙක් Tamanගේ ඉදිරිපිටට වඩිනවා සාරද තවුසාණන් දුටුවා. පළමුව පුදුමයටත් දෙවනුව මහත් අමන්දානන්දයටත් පත් මේ සාරද තවුසා ඉක්මනින් අසුනක් පිළියෙල කළා. මේ නම් බුදුවරයෙක්මයි ඔහුට එහෙම හිතුණා. පින්වත, මම අනෝමදස්සි බුදුරජාණන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ බ්‍රහ්ම ස්වරයෙන් පැවසුවා. සාරද තවුසාණන්ගේ සිය ළඟ හිරි වැටී ගියා. කඳුළු සලමින් සතුටින් නමස්කාර කළා. මේ වෙලාවේ පළවැල නෙලන්න ගිය හැම දෙනාම පැමිණියා. හැම දෙනාම මහත් වූ ගෞරවයෙන් බුදු පියාණන් වහන්සේ වන්දනාමාන කරගත්තා. ඒ වෙලාවේ බුදු පියාණන් වහන්සේ අධිෂ්ඨාන කළා අගසව් දෙනම වහන්සේලා ඇතුළු ලක්ෂයක් මහරහතන් වහන්සේලා මේ වනයට වඩින්න ඕන කියලා. ඒ දේ ඒ විදිහටම සිද්ධ වුණා. මේ වෙලාවේ තපස්වරුන් ඒ අයගේ පුණ්‍ය ඉර්ධි බලයෙන් මුළු වනයේම තියෙන මල් එකතු කරලා ඉතා අලංකාර මල් ආසන සකස් කළා. දැන් මේ මල් අසුන් මත බුදු පියාණන් වහන්සේ අග්‍ර මහා සඟරුවන ලක්ෂයක් වැඩ හිටිනවා. මේ අසිරිමත් දසුන මොන විදිහට තියෙන්නේ නැද්ද කියලා මුළු වනයේම ඒකාලෝක වෙලා ඒ මහා ගුණ සුවඳට මල් සුවඳ එකතු වෙලා මුළු වනයේම සිසිලසින් පිරීලා මේ විශ්ව ධාතුවේ ඉන්න ශ්‍රේෂ්ඨතම මුනිවරු එකම වනයක මල් අසුන් මත හරියට සිසිල් දිය ධාරාවක් ඇද හැලිලා වගේ. භාග්‍යවතුන් වහන්සේ මේ පින්බර මොහොත තවත් උත්තරීතර කළා. හැම දෙනාම නිරෝධ සමාපත්තියට සමවැදුණා ඒ මල් අසුන් මතම. සාරද තවුස මල් වලින් කූඩයක් සාදා ඒ කූඩේ භාග්‍යවතුන් වහන්සේගේ සිරස මස්තකයට ඉහළින් ඔසවා ගත්තා. සුදු නෙළුමක් වගේ බැබලෙන මුව කමල වෙතින් දෑස් ඉවතට ගන්න බැරි තරමටම කඳුළු කම්මුල් දෙකේ රූරා වැටුණා. සතියක් මුළුල්ලේ බුදු ගුණම හිතුවා. කිසිවෙකු කිසිම ආහාරයක් ගත්තේ නෑ. ප්‍රීතියෙන් ගතසිත පිරීලා සතියක් ගත වුණා. මොනතරම් පුණ්‍යවන්ත කාල පරිච්ඡේදයක් වන්නට ඇද්ද? සත්දින අවසානයේ භාග්‍යවතුන් වහන්සේගේ දකුණත් සව්වන් වන නිසභ මහරහතන් වහන්සේ සද්ධර්මයේ දේශනා කළා. සාරද තවුසාණන් හැර අනෙක් සියලුම දෙනා අරිහත් ඵලය තුළ පිහිටියත් සාරද තවුසාණන්ගේ සිත ප්‍රාර්ථනාවක් කෙරෙහි ඇදී ගිහිල්ලා. මොකද භාග්‍යවතුන් වහන්සේගේ නිසභ අගසව්වන් නිසා පැතුම ඉටුවන බවට නියත විවරණ ලැබුණා. සුවදායී සසර චාරිකාවකින් පසුව අප සම්බුදු සසුනේ බුදු කෙනෙකුට පමණක් දෙවැනි වන දකුණත් සව්වන් වන්නට දරාගත් අප්‍රමාණ වාසනා ගුණයෙන් සාරද තවුසා උපතිස්ස නම් බමුණු ගම පුණ්‍යවන්ත සාරි නම් බැමිණියගේ කුස තුළ පිළිසිඳ ගත්තා. තරුණ වයස එළඹී උත්තරීතර ප්‍රාර්ථනාව අනුව සම්බුද්ධ ශාසනයේ ඒ මහා මිනි පහන ප්‍රඥාවේ ආලෝකය ඒ සිසිල් දිය දහර භාග්‍යවතුන් වහන්සේගේ දකුණත් සව්වන් වුණා. අති පුණ්‍යවන්ත බුදු කෙනෙකුට පමණක් දෙවැනි වූ මහා ප්‍රඥාවන්තයාණනි, නමස්කාර කරමි හද පිරිබැති සිතින්. සාදු සාදු සාදු.